හා ආයිබෝවන් හැමෝටම සුබ සන්ධ්‍යාවක් වේවා. ආයුබෝවන් සර්. හරි. චුටි බබාලා මෙන්න මේ පේපර් එක අපි සාකච්ඡා කරේ. මේ පේපර් එකේ මම කෙටි ප්‍රශ්න කීයක් සාකච්ඡා කරාද එදා? කෙටි ප්‍රශ්න 5ක් සාකච්ඡා කරා වගේ මතකයි. මම හරිද? කෙටි ප්‍රශ්න 5ක් නේද සාකච්ඡා කරේ? මම හරි නේද? ඔව් කියන්නේ. මම හරි කියන්නේ. හරි. අපි බලමුකෝ කෙටි ප්‍රශ්නාංක 6 බලමු. හා අපිට පැයයි තියෙන පුතේ බලමු හරියට. මයික් ඕෆ් කරගන්න වීඩියෝ කැමරාව ඔන් එකේ තියාගන්න. වායුගෝලයේ දූෂණයට හේතු වන මම ඊට වඩා ප්‍රශ්න සාකච්ඡා කරේ නැද්ද මේකේ? කරා 15ක් සාකච්ඡා කරා දෙවෙනි දවසේ. දෙවෙනි දවසේ සාකච්ඡා කරානේ. මට මං ප්‍රශ්න 15ක් සාකච්ඡා කරා. මට තියෙන්නේ 16 වෙනි ප්‍රශ්නේනේ. ඔව්ද නැද්ද? ඔව්ද නැද්ද? පුතේ මයික් සම්බන්ධව සැලකිලිමත් වෙන්නකෝ. මයික් ඔන් වෙනව සමහරුන්ගේ. මයික් ඔන් කරගන්න එපා. ප්‍රශ්නයක් ඇහුවම උත්තර දීලා මයික් එක ඔෆ් කරගමු. හා. ප්‍රශ්නාංක අපි බලමු. කෙටි ප්‍රශ්නාංක 16. බලා ගන්නකෝ. කෙටි ප්‍රශ්නාංක 16. හා. 16 පෘථුවියේ ඇලුමිනියම් ලෝහය සහ නිකල් ලෝහය ඇත්තේ පිළිවෙලින් කුමන ස්තරවලද කියලා කියනවා. මට ඔයාලා දන්නවනේ පුතේ පෘථුවිය ඇතුළත ගත්තම මෙන්න තියෙනවා පුතා පෘථුවිය. අපි මේ පාඩම කරලා තියෙන්නේ. හරිද? මෙන්න පෘථුවිය. පෘථුවියේ ඇතුළත බෙදනවා අපි ප්‍රධාන ස්තර ප්‍රධාන කලාප තුනකට. මොනවාද ඒ කලාප තුන? පෘථුවි කබොල, පෘථුවි ප්‍රාවරණය, පෘථුවි හරය. මට කියන්නකෝ චූටි බබාලා පෘථුවි කබොලේ ඝනකම කොච්චරක් තිබුණාද? කිලෝමීටර් 5ක සිට සමහර තැන්වල කිලෝමීටර් 5යි සමහර තැන්වල කිලෝමීටර් 35ක් විතර ඝනකම තිබුණා. සමහර තැන්වල කිලෝමීටර් 5ක විතර ඝනකමක් තිබුණා. අර ආගාධ වගේ තියෙන තැන්වල නිකන් අර ගැඹුරු ආගාධ තියෙන තැන්වල කිලෝමීටර් 5ක විතර ඝනකමක් තියෙන්නේ. අනිත් තැන්වල කිලෝමීටර් 35ක් විතර ඝනකමක් තියෙනවා. ඊට පස්සේ පෘථිවි ප්‍රාවරණයේ ඝනකම කොච්චරක් තිබුණාද? මතකයි ඔයාලට කියන්නේ. පෘථිවි ප්‍රාවරණයේ ඝනකම කොච්චරක් තිබුණාද? ඉක්මනින් කියන්න. වැඩ ගොඩක් තියෙනවද? කිලෝමීටර් 2900ක් තිබුණා. අන්න රයිට්. පෘථිවි ප්‍රාවරණයේ ඝනකම කිලෝමීටර් 2900යි. පෘථිවි හරයේ ඝනකම කොච්චරක්ද? කිලෝමීටර් 3500යි. කිලෝමීටර් 3500යි. එතකොට චූටි බබාලා මෙන්න මේ පෘථිවි කබලේ තියෙන මූලද්‍රව්‍ය මොනවාද? මොන වගේ මූලද්‍රව්‍යද තිබුණේ? ඔක්සිජන් තිබුණා වැඩිපුර. තව සිලිකන් තිබුණා. තව ඇලුමිනියම් තිබුණා. වැඩිපුර තිබුණා මෙන්න මේවා. ඔක්සිජන් තිබුණා, සිලිකන් තිබුණා, ඇලුමිනියම් තිබුණා. පෘථිවි ප්‍රාවරණයේ තිබුණේ මොනවාද වැඩිපුර? ඔක්සිජන් තිබුණා. සිලිකන් තිබුණා. අයන් තිබුණා. පෘථිවි හරයේ තිබුණේ මොනවාද වැඩිපුර? අයන් තිබුණා ද්‍රව තත්ත්වයේ. ද්‍රව අයන් අධික උෂ්ණත්වයක් තියෙන නිසා මෙතන සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 4300ක් 5000ක් විතර උෂ්ණත්වයක් තියෙනවකෝ පෘථිවිය ඇතුළෙම. පෘථිවි හරයේ සෙල්සියස් අංශක 4300ක් 6000ක් විතර උෂ්ණත්වයක් තියෙනවා කිව්වා. ඒක හරියට සූර්යාගේ උෂ්ණත්වයට සමානයි. ඒක නිසා මෙන්න මේක ඇතුළේ තියෙන මූලද්‍රව්‍යයේ තියෙන පුතා ලෝහ මූලද්‍රව්‍යයේ තියෙන ද්‍රව තත්ත්වයේ. යකඩ අයන් තියෙනවා මේක ඇතුළේ. ද්‍රව අයන් තියෙනවා. ඊට පස්සේ නිකල් තියෙනවා ද්‍රව තත්ත්වයේ. ද්‍රව තත්ත්වයේ නිකල් තියෙනවා. එහෙනම්
පෘථිවියේ ඇලුමිනියම් ලෝහය හා නිකල් ලෝහය ඇත්තේ පිළිවෙලින් කොහෙද කියලා අහනවා. ඇලුමිනියම් ලෝහයේ තියෙන පෘථිවි කබලේ, නිකල් ලෝහයේ තියෙන පිළිවෙලට පෘථිවි හරයේ. එහෙනම් පෘථිවි කබල සහ හරය කියලා උත්තරයක් තියෙන්නේ කොතනද? උත්තරේ 1 තෝරනවා 16ට. පෘථිවි කබල හා පෘථිවි හරය. උත්තරේ 1 තෝරනවා. 17 වෙනි ප්‍රශ්නේ බලන්න. හරිනම් හරි දාගන්න පුතේ. අනිත් එක චුටි බබලා බුද්ධිමත් වෙන්න මේ පේපර් එකේ මෙන්න මේ වගේ තැන්වල තියෙනවනේ හිස් තැන් පුතේ. අන්නේ හිස් තැන්වල සර් මේ අඳින කටුසටහන් ඔයාලත් අඳින්න. පාට පෑන් හරි පාවිච්චි කරන්න. පාට පෑන් හරි පාවිච්චි කරලා සර් මේ අඳින කටුසටහන් ටික මෙන්න මේ පැත්තෙන් මේ ඉඩ තියෙන තැන්වල මෙහෙම අඳින්න. ඒවා වටිනවා. තේරෙන්න අඳින්න. හරිද? බුද්ධිමත් බබාලා නම් එහෙම කරනවා. පේපර් එකක් සාකච්ඡා කරනවා කියන්නේ ඔහේ සර් කිව්වට පස්සේ හරි කියලා කිව්වට පස්සේ හරි නම් හරි දාගත්ත වැරදි නම් වැරදි දාගන්න එක විතරක් නෙවෙයි. දැන් සර්ටත් එහෙම කියන්න තිබුණානේ. උත්තරේ තමයි පුතේ මේක කියලා තෝරන්න තිබුණානේ. එහෙම නෙවෙයි. ඔයාලා බුද්ධිමත් වෙන්න පේපර් එකකට උත්තර තෝරනකොට මෙන්න මේ වගේ කටුසටහන් සර් දෙනවා නම් ඒ කටුසටහන් ටික මතක තියාගෙන මොනා කරන්නද? ඔයාලත් ලියා ගන්න. කටුසටහන් ටික ඔයාලත් ලියා ගන්න. ඊට පස්සේ ප්‍රශ්නාංක 17 තැඹූ බිත්තරයක් කටුවක් සහිතව හරස් අතර කැපූ විට මෙන්න මේ වගේ පෘථිවි අභ්‍යන්තරයේ ව්‍යුහයට අනුරූපව ආකෘතියක් ලෙස සැලකිය හැකිය. එහිදී බිත්තරයේ කහ මදය අනුරූප වන්නේ පෘථිවි හරයට. කහ මදය අනුරූප වෙන්නේ පෘථිවි හරයට. උත්තරේ 3. කහ මදය කියන්නේ පෘථිවි හරය, සුදු මදය කියන්නේ පෘථිවි ප්‍රාවරණය, බිත්තර කටුව කියන්නේ පෘථිවි කබොල වගේ. බිත්තර කටුව කියන්නේ පෘථිවි කබොල වගේ. 18 වයින් කිරීම මගින් ක්‍රියා කරන සෙල්ලම්කාරයක ගබඩා වී ඇති ශක්තිය ආකාරයේ කුමක්ද? පුතේ සාමාන්‍යයෙන් අපි දන්නවා යාන්ත්‍රික ශක්තිය කියලා වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ යාන්ත්‍රික ශක්තිය කියලා ශක්ති වර්ගයක් තියෙනවා. මේ යාන්ත්‍රික ශක්තිය අපි කතා කරන ශක්ති වර්ග අතුරින් යාන්ත්‍රික ශක්තිය කියලා එකක් තියෙනවා පුතේ. සාමාන්‍යයෙන් වෙනත් ශක්ති වර්ග මොනවාද අපි කතා කරන? කියන කොටක් ගාලා පොඩකින් මේ යාන්ත්‍රික ශක්තියේ තියෙනවා ශක්ති වර්ග දෙකක්. එකක් තමයි යාන්ත්‍රික ශක්තියේ තියෙනවා ශක්ති වර්ග දෙකක්. එකක් තමයි චාලක ශක්තිය. චාලක ශක්තිය කියන්නේ යාන්ත්‍රික ශක්ති වර්ගයක්. දෙවෙනි එක තමයි විභව ශක්තිය. චාලක ශක්තිය කියන්නේ බබාලා චලනය වන වස්තුවක් සතුව තියෙන ශක්තිය. දැන් චලනය වන ෆෑන් පෙත්තක් මත තියෙනවා චාලක ශක්තිය. ගලාගෙන යන ජලපාරක් තියෙන චාලක ශක්තිය. තේරුණාද? එතකොට අපි බයිසිකල් එකක් පදිනවා නම් චාලක ශක්තිය. ඊළඟට විභව ශක්තිය. විභව ශක්තිය අර්ථ දක්වනවා මෙහෙම ආකාර දෙකකට. එකක් තමයි පොළොව මට්ටමට වඩා කිසියම් උසකින් තියෙනවා නම් වස්තුවක් ගබඩා වෙච්ච ශක්තිය විභව ශක්තිය. ගෙදර මොකක් හරි කණු ටිකක් උඩ පුතේ වතුර ටැංකියක් තියලා තියෙනවා නම් විභව ශක්තියක් තියෙන්නේ. අනිත් එක තමයි දුන්නක් මෙහෙම ඇදලා අල්ලගෙන තියෙනවා නම් විභව ශක්තිය තියෙන්නේ. ඒ වගේම දුන්නක් මෙහෙම වයින් කරලා මෙහෙම තියපු වයින් කාර් එක දුන්නක් මෙහෙම එතිලා අතහැරපු ගමන් දිගෑරෙන්නේ දුන්නක් විභව ශක්තිය තියෙන්නේ. ඒක තමයි පුතේ ස්ක්‍රීන් එකක් නිකන් ස්ක්‍රීන් තියෙන්නේ. ඔය පෑන් වල එහෙම දාලා තියෙන මෙම ටික් ටික් ගන්න පෑන් වල ස්ක්‍රීන් එකක් තියෙන්නේ.
ආයේ ස්ප්‍රින් එකක් මෙහෙම තද කරලා අල්ලගෙන හිටියාම විභව ශක්තියක් තියෙන්නේ. කැටපෝලයක් වගේ එක්ක අර රබර් පටියක් තියෙන්නේ. ගලක් දාලා ඇදලා අල්ලගත්තම තියෙන විභව ශක්තියක්. එතකොට මේ ශක්තියට පුළුවන් මොනවා වෙන්නද? ශක්තියට පුළුවන් බබාලා එක අවස්ථාවක සිට වෙනත් අවස්ථාවක් බවට පරිවර්තනය වෙන්න පුළුවන්. ශක්තියට එක අවස්ථාවක ඉඳලා වෙනත් අවස්ථාවක් බවට පරිවර්තනය වෙන්න පුළුවන්, පත් වෙන්න පුළුවන්. දැන් අපි කැටපෝලයකට ගලක් දාලා මෙහෙම ඇදලා අල්ලගත්තම විභව ශක්තියක්නේ. ඇතහැරියම මොකක් වෙනවද? චාලක ශක්තිය. යනම රුං ගාලා. තේරුණාද? වතුර ටැංකියක වතුර වල ගබඩා වෙලා තියෙන විභව ශක්තියනේ. කරාම ඇරියම වතුර යනම මොන ශක්තියක්ද? චාලක ශක්තියක්. එහෙනම් අපි කියනවා ශක්ති පරිණාමණය. එහෙම නැත්නම් ශක්ති පරිවර්තනය. ශක්ති පරිවර්තනයක් ලියන්නේ මෙහෙම. දැන් අපි හිතමුකෝ ජල ටැංකියක නම් විභව ශක්තිය, ජලයේ තියෙන විභව ශක්තිය ඊතලයක් මොන ශක්තිය බවට පත් වෙනවද? චාලක ශක්තිය බවට. අපි ඔහොම තමයි ශක්ති පරිණාමණය ලියන්නේ. දැන් විදුලියෙන් ක්‍රියාත්මක වෙන බල්බ් එකක් තියෙනවා. ඒ කියන්නේ ආලෝක බුබුලක් තියෙනවා, විදුලි බුබුලක්. එහෙනම් වැය වෙන්නේ මොන ශක්තියද? විද්‍යුත් ශක්තිය වැය වෙනවා. වැය වෙන්නේ විද්‍යුත් ශක්තිය. විද්‍යුත් ශක්තිය වැය වෙලා හැදෙන්නේ මොනවාද? ආලෝක ශක්තිය. හැදෙන්නේ ආලෝක ශක්තිය. අන්න ඒකට අපි කියනවා ශක්ති පරිවර්තනය. එහෙම නැත්නම් ශක්ති පරිණාමණය. වයින් කිරීම මගින් ක්‍රියා කරන සෙල්ලම්කාරයක ගබඩා වී ඇති ශක්තිය ආකාරයේ කුමක්ද? විභව ශක්තිය. උත්තරේ 3. උත්තරේ 3. ඊට පස්සේ ප්‍රශ්නාංක 19. උත්තරාලෝකය හා දක්ෂිණාලෝකය නම් දර්ශන හටගන්නේ කුමන ගෝලයේද? ඕක අපි කතා කරන්නේ පුතා අර පෘථුවියේ ඉඳලා පිටපැත්තට තියෙනවා වායු ගෝලය. හරිද? දැන් අද ෆිසිකල් ක්ලාස් එකේ දරුවන්ට අද තමයි කතා කරේ. අපි ගිය සතියේත් කතා කරා. අදත් කතා කරා. මේ තියෙන පෘථුවිය. මේ පෘථුවිය. පෘථුවියේ ඉඳලා අපි වටේට ගත්තම පුතේ කිලෝමීටර් 700ක් විතර දුරට තියෙනවා පුතා වායු ගෝලය. පෘථිවි පෘෂ්ඨයේ ඉඳලා කිලෝමීටර් 700ක් විතර දුරට තියෙනවා කිලෝමීටර් 700ක් විතර දුරට තියෙනවා වායු ගෝලය. වායු ගෝලය. ගොඩක් ලොකුයි. මේක අපි ස්තර 5කට බෙදනවා. මේ වායු ගෝලය අපි ස්තර 5කට බෙදනවා. මේ තියෙන එක ස්තරයක්, මේ තියෙන දෙවෙනි ස්තරය, මේ තියෙන තුන්වෙනි ස්තරය, මේ තියෙන හතරවෙනි ස්තරය, ඊට පස්සේ තියෙනවා පස්වෙනි ස්තරය. පස්වෙනි ස්තරය තියෙනවා ඊළඟට. මේ තියෙන පස්වෙනි ස්තරය. මේකේ පළවෙනි ස්තරයට අපි නමක් කියනවා පෘථුවි. මේ මොකද්ද? මොන ස්තරයේද? මොන වායු ගෝලයේ මොන ස්තරයේද? පරිවර්තී ගෝලය. මේක කියනවා පරිවර්තී ගෝලය. මට කියන්නකෝ පරිවර්තී ගෝලයට පිටිපස්සෙන් ඊළඟට තියෙන මොන ගෝලයේද? දන්න කට්ටිය කියන්නේ දන්නවා. ඊළඟට තියෙන මොන ගෝලයේද? පරිවර්තී ගෝලයේ තියෙන ඊළඟට තියෙන මොන ගෝලයේද? දැන් දන්න බබාලා උත්තර දෙන්න. ස්තර ගෝලය. ස්තර ගෝලය. very good. ස්තර ගෝලය තමයි දෙවෙනියට තියෙන්නේ. තුන්වෙනියට තියෙන මොන ගෝලයේද? මධ්‍ය ගෝලය. මධ්‍ය ගෝලය. එහෙම නැත්නම් මේකට තව නමක් කියනවා මොකද්ද? ශීත ගෝලය. ශීත ගෝලය. very good. මධ්‍ය ගෝලයෙන් පිටිපස්ස ඊළඟට තියෙන මොන ගෝලයේද? තාප ගෝලය. තාප ගෝලය. ඊට පස්සේ තියෙනවා අන්තිමටම බහිර් ගෝලය. බහිර් ගෝලය. මට දැන් තියෙන ඝනකම චුට්ටක් කියන්නේ යමු. දැන් මේ වගේ තියෙන ඝනකම චුට්ටක් කියන්නේ යමු. මට කියන්නේ චූටි බබාලා පරිවර්තී ගෝලයේ ඝනකම කොච්චරක්ද? කිලෝමීටර් 8ක් වෙන්න පුළුවන්. සමහර තැන්වලදී කිලෝමීටර් 15ක් වෙන්න පුළුවන්. සමහර තැන්වල කිලෝමීටර් 8ක් වෙන්න පුළුවන්. සමහර තැන්වල කිලෝමීටර් 15ක් වෙන්න පුළුවන්. මම මේ කියන්නේ පෘථුවිය ඇතුලේ නෙවෙයි. පෘථුවිය ඇතුලේ තමයි ඉස්සර වෙලා මං යන්නේ. ඔයාලා මේකත් කටුවට ඇඳ ගන්න කොහේ හරි. මම මුලින් යන්නේ පෘථුවිය ඇතුලේ.
පෘථිවිය ඇතුලේ කබොල ප්‍රාවරණය හරය කියලා ස්තර 3යි. මේ තියෙන්නේ වායුගෝලයේ ස්තර. වායුගෝලයේ ස්තර තියෙනවා පුතේ 5ක්. ඒකේ පරිවර්තී ගෝලයේ තියෙනවා කිලෝමීටර් 15ක් කිලෝමීටර් 8ක් විතර. කිලෝමීටර් 15 ඉඳලා කිලෝමීටර් 50ක් වෙනකන්. කිලෝමීටර් 15 ඉඳලා කිලෝමීටර් 50ක් වෙනකන්. ඒ කියන්නේ ඝනකම කිලෝමීටර් කීයක්ද? 15 ඉඳලා 50ක් කියන්නේ 35ක් ඝනකම. 35යි. අන්න රයිට්. කිලෝමීටර් 15 ඉඳලා කිලෝමීටර් 50ක් යනකල් තියෙන්නේ ස්තර ගෝලය. කිලෝමීටර් 50 ඉඳලා කිලෝමීටර් 80ක් වෙනකල් ඝනකම කොච්චරද ඝනකම එතකොට? 30යි. 80 න් 50ක් අඩු කරාම 30යි. එතකොට ඒ තියෙන්නේ මධ්‍ය ගෝලය. කිලෝමීටර් 80 ඉඳලා කිලෝමීටර් 120ක් වෙනකල් තියෙන්නේ මොකද්ද? තාප ගෝලය. කිලෝමීටර් 80 ඉඳලා කිලෝමීටර් 120ක් වෙනකල් කියන්නේ පරතරය කිලෝමීටර් 40යි. ඝනකම කිලෝමීටර් 40යි. ඊළඟට කිලෝමීටර් 120 ඉඳලා කිලෝමීටර් 700ක් දක්වා තියෙන්නේ බහිර්ගෝලය. ඝනකම කිලෝමීටර් 580ක් විතරයි. මෙන්න මේ ස්තර ගත්තම පුතේ ස්තරවල වාතයේ තියෙනවනේ හැම ස්තරේම වැඩිම වායු ප්‍රමාණයක් තියෙන්නේ 75ක විතර වැඩිම වායු ප්‍රමාණයක් තියෙන්නේ මොකේද? පරිවර්තී ගෝලයේ. ඉතිරි 125 තමයි අනිකුත් ගෝල හතරෙම තියෙන්නේ. එහෙනම් ඔයාලට තේරෙනවා පෘථිවි පෘෂ්ඨයෙන් පටන් ගත්තම ඈතට යනකොට වාත ඝනත්වය එහෙම නැත්නම් වායු ප්‍රමාණය වායු ප්‍රතිශතය අඩු වෙනවා. තේරුණාද? පෘථිවි පෘෂ්ඨයෙන් පටන් අරගෙන ඈතට යනකොට වායු ප්‍රතිශතය අඩු වෙනවා. මේ පරිවර්තී ගෝලයේ තියෙන වැදගත්කම් මොනවාද? පරිවර්තී ගෝලයේ තමයි පුතා සියලුම මගී ප්‍රවාහන ගුවන් යානා ගමන් කරන්නේ කිලෝමීටර් 15ක් තියෙනවනේ. ජෙට් මේ පැරිෂුට් ගමන් කරන්නේ ජෙට් යාන යන්නේ නැහැ. මගී ප්‍රවාහන ගුවන් යානා පැරිෂුට් ගමන් කරන්නේ හෙලිකොප්ටර් ගමන් කරන්නේ පරිවර්තී ගෝලයේ. වලාකුළු තියෙන්නේ පරිවර්තී ගෝලයේ. අපිට හිතුවට නිකන් වලාකුළු තියෙන්නේ හෙන ඈතක කියලා. නෑ මේ ළඟ තියෙන්නේ කිලෝමීටර් 15ක් වගේ ළඟ තියෙන්නේ. 15ක්වත් නෑ 15ට වඩා අඩුයි. වලාකුළු තියෙන්නේ මේ ළඟ. ඒතර වලාකුළු තියෙන්නේ පරිවර්තී ගෝලයේ. වලාකුළු තියෙන්නේ පරිවර්තී ගෝලයේ නම් වැස්ස ලැබෙන්නේ පරිවර්තී ගෝලයේ ඉඳලා. කාලගුණික විපර්යාස සිද්ධ වෙන්නේ පරිවර්තී ගෝලයේ. පරිවර්තී ගෝලයේ පුතා සුළං කැළබිලි ස්වභාවයක් තියෙනවා. අනිත් එක තමයි පරිවර්තී ගෝලයේ මෙහෙම ඉහළට යන්න උෂ්ණත්වය මොනවා වෙනවද කියන්නේ? පරිවර්තී ගෝලයේ ඉහළට යන්න උෂ්ණත්වය අඩු වෙනවා. සීතල වෙනවා. දැන් අපි කොළඹින් පටන් අරගෙන කොළඹ කියන්නේ උන්නතාංශය. කොළඹ උන්නතාංශය කියන්නේ මොකද්ද? මුහුදු මට්ටමේ සිට තියෙන උසනේ. කොළඹට මුහුදු මට්ටමේ තියෙන උස මීටර 1යි. හැබැයි නුවරඑළිය ටවුන් එකට තියෙන උස කොළඹ ඉඳලා මීටර 1800 ගාණක්. 1850ක් කියමුකෝ. කොළඹ ඉඳලා නුවරඑළියට තියෙනවා මීටර 1850ක්. මතක තියාගන්න මුහුදු මට්ටමේ තමයි පුතා වැඩිම උෂ්ණත්වයක් තියෙන්නේ. ඊට පස්සේ නුවරඑළිය පැත්තට යන්න උෂ්ණත්වය අඩු වෙනවා සීතලයි. හේතුව තමයි සූර්යාගේ තාපය ඇවිල්ලා පොළවට වදිනවනේ. පොළවට වැදුනට පස්සේ පොළව රත් වෙනවනේ. පොළව රත් වෙනකොට ඒ ආසන්නයේ තියෙන වායුගෝලයේ උණුසුම වැඩි වෙනවා. හැබැයි ඉහළට යන්න පරිවර්තී ගෝලය ඔස්සේ පොළවෙන් අපි චුට්ට ඈතට යනවනේ. පොළවෙන් චුට්ට ඈතට යනකොට අපිට දැනෙන උණුසුම අඩු වෙනවා. ඒකයි පරිවර්තී ගෝලයේ ඉහළට යන්න උණුසුම අඩු වෙන්නේ. ඒ වගේම ස්තර ගෝලයේ ඉහළට යන්න උණුසුම වැඩි වෙනවා. ස්තර ගෝලයේ තියෙන සුවිශේෂී ලක්ෂණ තමයි හුලං හැමීම සිද්ධ වෙන්නේ નિયમિત දිශාවකට. කැළතෙන්නේ කැළඹෙන්නේ නැහැ. નિયમિત දිශාවකට හුලං හමන නිසා ජෙට් යානා වගේ දේවල් පියාසර කරන්නේ කොහෙද? ස්තර ගෝලයේ. ඒ වගේම ඕසෝන් ස්තරය තියෙන්නේ පිහිටලා ස්තර ගෝලයේ. ඒක නිසා තමයි මෙතෙන්ට ස්තර ගෝලය කියලා නමකුත් ලැබිලා තියෙන්නේ. ඕසෝන් ස්තරය තියෙන්නේ ස්තර ගෝලයේ. ඒකයි ඕසෝන් ස්තරය තියෙන නිසා තමයි ස්තර ගෝලය කියලා නමකුත් ලැබිලා තියෙන්නේ. මේ ඕසෝන් ස්තරය නිසා තමයි අපිට සූර්යාගෙන් නිකුත් වෙන අහිතකර කිරණ වර්ග වලින් අපිව පරිස්සම් වෙන්නේ ඕසෝන් ස්තරය නිසා. එහෙනම් මේ ස්තර ගෝලයත් අපිට වැදගත්. ස්තර ගෝලයේ ඇයි උඩට යන්න රස්නේ වැඩි? ඕසෝන් ස්තරයේ තියෙන ඕසෝන් වායුව මගින්
සූර්යාගේ තියෙන තාපජ විකිරණ අදෝරක්ත කිරණ වගේ තාපය නිකුත් කරන කිරණ අවශෝෂණය කරගන්න පුළුවන් ඕසෝන ස්තරයට. ඊළඟට පුතා සීත ගෝලය. එහෙම නැත්නම් මධ්‍ය ගෝලය. හරි මැද තියෙන නිසා මධ්‍ය ගෝලය කියන්නේ සීතලින් වැඩිම උෂ්ණත්වය අඩුම සීතල බව වැඩිම නිසා තමයි ශීත ගෝලය කියන්නේ. පැහැදිලිද? ඇයි මේකේ සීතල වැඩි? මේක ඇතුලේ සූර්ය තාපය උරා ගන්න පුළුවන් ඕසෝන් වායුව නැති නිසා. සූර්ය තාපය උරා ගැනීමට හැකි ඕසෝන් වායුව මේ මධ්‍ය ගෝලයේ නැහැ. ඕසෝන් ස්තරයක් නැහැ. ඒක නිසා තමයි මධ්‍ය ගෝලයේ උණුසුම අඩු. මේ මධ්‍ය ගෝලය එහෙම නැත්නම් ශීත ගෝලය නිසා තමයි හැන්දෑවට ඉර බැහැගෙන යනකොට අපිට අහස රන්වන් පාටට පේන්නේ. එතන තියෙනවනේ සීතලයිනේ. අයිස් කුට්ටි තියෙනවනේ. අයිස් කුට්ටි තියෙනවා සීත ගෝලයේ. ඒ අයිස් කුට්ටි වලට ආලෝකය වැදිලා පරාවර්තනය වෙනකොට ලස්සන පාටට පේනවා. ඒකයි හැන්දෑ අහස අපිට ලස්සනට පේන්නේ. ඊළඟට අපි යන් තාප ගෝලයට. තාප ගෝලයේ තමයි උණුසුම වැඩිම. තාප ගෝලයේ උණුසුම වැඩිම තියෙනවා සහ අපිට වැදගත් වෙනවා තාප ගෝලය කාරණා ගණනාවකට. එකක් තමයි පුතා උල්කා වගේ දේවල් පොළවට එනකොට මෙහෙම පොළවට එනකොට පොළව පැත්තට එනකොට ඒවා තාප ගෝලය හරහා ඇතුළු වෙනකොට ඒවා පිලිස්සලා අළු වෙලා යනවා. ඒක නිසා අපේ පෘථිවිය ආරක්ෂා වෙනවා උල්කා වැටෙන්නේ නැහැ. චුටි කෑලි වැටෙන්න පුළුවන්. තඩි උල්කා වැටෙන්නේ නැහැ. ඒවා පිලිස්සලා අළු වෙලා යනවා. තාප ගෝලය හරහා යනකොට. දෙවැනි එක තමයි ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානය. ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථාන අපේ සියලුම පරීක්ෂණ කරන තැන තියෙන්නේ තාප ගෝලයේ. අනිත් එක තමයි අපිට සමහර වෙලාවට උත්තර ද්‍රව්‍ය ප්‍රදේශයෙන් උත්තරාලෝකය දකින්න පුළුවන්, දක්ෂිණ ද්‍රව්‍ය ප්‍රදේශයෙන් දක්ෂිණාලෝකය දකින්න පුළුවන්. ඒ තාප ගෝලය නිසා අපිට පේන්නේ සංසිද්ධියක් උත්තරාලෝකය සහ දක්ෂිණාලෝකය. දක්ෂිණාලෝකය සහ උත්තරාලෝකය දකින්න ලැබෙන තාප ගෝලයේ. බහිර්ගෝලයේ තින් විශේෂිත මොකුත් කාරණාවක් කතා කරන්න දෙයක් නැහැ. වාතය ඊටමත් චුට්ටක් තියෙන ප්‍රදේශයක්. හරි. දැන් බලමුකෝ. උත්තරාලෝකය හා දක්ෂිණාලෝකය නම් දර්ශන හටගන්නේ කුමන ගෝලයේද? උත්තරේ 3 තාප ගෝලය. ආලෝක අන්වීක්ෂයේ ප්‍රාචීරයේ මගින් කතාව වේදිකාව මත රඳවා තබා ගැනීමට උපකාරී වේ. ආලෝක අන්වීක්ෂයේ ප්‍රාචීරයේ මගින් මං වලට ටක් ගාලා නිකන් කෙටියෙන් පුතා ආලෝක අන්වීක්ෂයක් කොටස් නම් කරලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් අපිට අන්වීක්ෂයක් භාවිතා වෙන්නේ මොකේද? චූටි බබෙක් කියන්නේ හිතලා. අපිට අන්වීක්ෂයක් භාවිතා කරන්නේ මොකේද? කො අපි අන්වීක්ෂයක් භාවිතා කරන්නේ මොනකටද? කියන්නකෝ. ඍජුවම ඇසෙන් බලන්න බැරි දේවල්, ශුද්‍ර දේවල් විශාල කර බැලීමට. තේරුණාද? අපිට කෙලින්ම ඇහෙන් බලන්න බැරි දේවල්, අපිට පේන්නේ නැති දේවල් විශාල කර බැලීමට අපි පාවිච්චි කරනවා අන්වීක්ෂයක්. අපි කතා කරන අන්වීක්ෂ වර්ග තියෙනවා 3ක්. පළවෙනි එක තමයි අපි කතා කරන අන්වීක්ෂ වලින් සරල අන්වීක්ෂය. සරල අන්වීක්ෂය. සරල අන්වීක්ෂය කියන්නේ අත්කාචය කියලාත් කියනවා අපි ඕකට. මේ සරල අන්වීක්ෂය එහෙම නැත්නම් අත්කාචය. මෙන්න මෙහෙම හැන්ඩල් එකක් තියෙනවා. මෙන්න මෙහෙම ෆ්‍රේම් එකක් තියෙනවා වටේට. ඒ ෆ්‍රේම් එකට හයි කරලා තියෙනවා මොකද්ද? උත්තල කාචයක්. මෙන්න මෙහෙම උත්තල කාචයක් හයි කරලා තියෙනවා ෆ්‍රේම් එකට. අපි ඒකට කියනවා අත්කාචයක්. සරල අන්වීක්ෂයක් කියන්නේ තනි කාචයක් පාවිච්චි කරන නිසා. තනි කාචයයි පාවිච්චි කරන්නේ. තනි කාචයක් පාවිච්චි කරන නිසා සරල අන්වීක්ෂය. ඊළඟට අපිට තියෙනවා සංයුක්ත ආලෝක අන්වීක්ෂය. සංයුක්ත ආලෝක අන්වීක්ෂය. මේ තියෙන සර්කල් ළඟ මේ රූපයක් තියෙන්නේ සංයුක්ත ආලෝක අන්වීක්ෂය තමයි. මේ සංයුක්ත ආලෝක අන්වීක්ෂයේ තියෙනවා පුතා භාවිතා වෙන කාච දෙකක්. මේ තියෙන මෙතන එක කාචයක්. මෙන්න මෙතන තියෙනවා තව කාචයක්. නෑ සර් මෙතන කාච 3ක් තියෙනවනේ සර් පේන්න. කාච 3ක් තිබුණාට පුතේ අපි එක අවස්ථාවකදී භාවිතා කරන්නේ එක කාචයයි. කාච 3ම එකම අවස්ථාවක භාවිතා කරන්න බෑ. මේ කාචයෙන් හොඳට පේන්නේ නැත්නම් අනිත් කාචය කරකවලා දා ගන්නවා. ඒ කාචයෙන් හොඳට පේන්නේ නැත්නම් අනිත් කාචය කරකවලා දා ගන්නවා.
තේරුණාද? එතකොට අපි එක අවස්ථාවක පාවිච්චි කරන්නේ එක කාචයයි. මෙන්න මේ මෙතන තියෙන කාචය ළඟට තමයි අපි ඇහැ තියන්නේ. ඇස තියන්නේ මෙන්න මෙතෙන්ට. මෙතනින් ඇහැ තියලා තමයි බලන්නේ. ඇසට සමීපයේ තියෙන මෙන්න මේ කාචයට අපි කියනවා උපනෙත කාචය. උපනෙත කාචය. එහෙනම් මේ තියෙන වේදිකාව, මේ වේදිකාව උඩ තමයි අපි මේ අන්වීක්ෂයෙන් පරීක්ෂා කිරීමට බලාපොරොත්තු වෙන දේ තියන්නේ වේදිකාව උඩ. වීදුරු කඩාවක් තියලා වීදුරු කඩාව උඩ තමයි තියන්නේ. අපි හිතමුකෝ අපිට පොකුණකින් ගත්ත වතුර චුට්ටක් පරීක්ෂා කරන්න ඕනේ නම්. එහෙම නැත්නම් ලේ බිඳුවක් පරීක්ෂා කරන්න ඕනේ කියලා හිතන්නකෝ චූටි බබාලා. පොකුණකින් ගත්ත වතුර චුට්ටක් පරීක්ෂා කරන්න ඕනේ කියන්නකෝ. මම පොකුණකින් ගත්ත වතුර බිඳුවක් ඒක වීදුරු කඩාවක් උඩ තියුවා. ඔව්. විශාලට දැමයි. විහාර ආවේ. චතුක මොකද මට පුතේ පොකුණකින් ගත්ත වතුර ටිකක් පරීක්ෂා කරන්න ඕනි නම් මම වතුර බිඳුවක් අරගෙන වීදුරු කඩාවක් උඩ තියලා වැසුම් පෙත්තකින් වහලා ඒ වීදුරු කඩාව අරන් ගිහිල්ලා අන්වීක්ෂයේ වේදිකාව උඩ තියනවා. අන්වීක්ෂයේ වේදිකාව උඩ තියුවම එතෙන්ට ආලෝකය දෙන්නේ කොහොමද අපි? මෙතන නම් ආලෝකය දෙන්න පාවිච්චි කරලා තියෙන චූටි බල්බ් එකක් නේ. සාමාන්‍යයෙන් අපේ විද්‍යාගාරයේ තියෙන අන්වීක්ෂවල ආලෝකය දෙන්න භාවිතා කරන්නේ බල්බ් එකක් නෙවෙයි. මෙන්න මෙතන තියෙනවා දර්පණයක්. සූර්යාලෝකයෙන් එන ආලෝකය මේ දර්පණයට පත්ත වෙලා ඒ ආලෝකයේ උඩ පැත්තට මෙහෙම හරවලා දෙනවා. හරවලා දුන්නම මෙන්න මේ වේදිකාවට යටින් තියෙනවා ප්‍රාචීරය කියලා එකක්. ප්‍රාචීරය. මෙන්න මේකට කියනවා ප්‍රාචීරය. අන්නේ ප්‍රාචීරය ඔස්සේ තමයි මෙන්න මේ එන ආලෝකය ප්‍රාචීරය තුලින් තමයි යන්නේ උඩට. එහෙම නැත්නම් මෙන්න මේ ලයිට් එකකින් මෙන්න මේ බල්බ් එකකින් දෙන ආලෝකය ප්‍රාචීරය ඔස්සේ තමයි උඩට යන්නේ. ප්‍රාචීරය ඔස්සේ. අන්නේම ප්‍රාචීරය ඔස්සේ ගිහිල්ලා ප්‍රාචීරයෙන් කරන්නේ මොකද්ද? විසිරීලා එහින් මෙහින් එන ආලෝකය සමාන්තර කරලා උඩට යවනවා මෙහෙම පුතේ. විසිරීලා එන ආලෝකය සමාන්තර කරලා යවනවා. එහෙම යවන ආලෝකය වේදිකාවේ යට තියෙනවා මෙහෙම සිදුරක්. වේදිකාවේ තියෙනවා සිදුරක්. ඒ සිදුර තුලින් මෙහෙම ආලෝකය ඇවිල්ලා වේදිකාව උඩ තියෙන මේ වීදුරු කඩාව මත තියෙන වතුර බිඳුව තුලින් ගිහිල්ලා ආලෝකය මෙන්න මේ අවනිත කාචයෙන් ඇතුළු වෙලා මේ තියෙන අවනිත කාචයෙන් ඇතුළු වෙලා අවනිත කාචයෙන් ඇතුළු වුණාට පස්සේ චුට්ටක් මෙන්න මේ. දැන් අපි හිතමුකෝ දැන් පොකුණකින් ගත්ත වතුර බිඳුවක් නම් ඒ වතුර බිඳුවේ මොක්කු හරි ඉන්නේ නැපේ. ඇමීබා අනම්මනම් සුද්ධජීවීන් ඉන්නේ නැපේ මොක්කු හරි. අන්නේ වතුර බිඳුවේ ඉන්න සුද්ධජීවීන් මෙන්න මේ පළවෙනි කාචය තුලින්, ඒ කියන්නේ අවනිත කාචය තුලින් ගමන් කරාම චුට්ටක් ලොකු වෙනවා. අපි ඒකට කියනවා ප්‍රතිබිම්බය. ප්‍රතිබිම්බේ චුට්ටක් ලොකු වෙලා. අන්නේ ප්‍රතිබිම්බය ඊළඟට ගමන් කරන්නේ මොකක් තුලින්ද? උපනිත කාචය තුලින්. උපනිත කාචය තුලින් ගමන් කරන ප්‍රතිබිම්බය තව චුට්ටක් ලොකු වෙනවා. තව චුට්ටක් ලොකු වුණාට පස්සේ මෙතන හැතියලා බලන මට අන්න අර ඇමීබා සෛලය අම්මට සිරි පත ලොකු වෙලා පේනවා. මෙන්න වගේ ලොකුවට පේනවා. මේ ඇමීබා සෛලය හැටවත් පේන්නේ නැති ඇමීබා සෛලය මෙන්න මෙතනින් ලොකු වෙලා පේනවා. අන්න ඒකට තමයි මේ ආලෝකාන්වීක්ෂය පාවිච්චි කරන්නේ. එතකොට සරලාන්වීක්ෂය, සංයුක්තාලෝකාන්වීක්ෂය, අනිත් එක තමයි ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂය. අම්මට සිරි ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂය කියන්නේ පට්ට. සාමාන්‍යයෙන් මේ සංයුක්තාලෝකාන්වීක්ෂයෙන් අපිට බලන්න පුළුවන් මේ තියපු වස්තුව උපරිම කොච්චරක් විතර විශාල කරලාද? 2500ක් විතර විශාල කරලා බලන්න පුළුවන්. 2500 විතර ගුණයක් විශාල කරලා බලන්න පුළුවන්. හැබැයි ඔයා දන්නවද ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂයකින් බලන්න පුළුවන් ලක්ෂයේ ගුණයක් විතර විශාල කරලා. ඇමීබා සෛලයක් බලන්න පුළුවන් තඩි අලියෙක් විතර. ලක්ෂයේ ගුණයක් විතර විශාල කරලා බලන්න පුළුවන් ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂයෙන්. අපිට සංයුක්තාලෝකාන්වීක්ෂයෙන් නම් එච්චර බෑ. එහෙනම් සංයුක්තාලෝකාන්වීක්ෂයට වඩා ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂයේ පට්ට මාර වටින දෙයක්. කෝටි ගාණක් වටිනවා. ලංකාවටම තියෙන ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂ සුළු ප්‍රමාණයක්. ලොකු ප්‍රමාණයක් නෑ. ලංකාවටම සාමාන්‍ය ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂ තියෙන්නේ ඉතාමත් චූටි ප්‍රමාණයක්. අපි බලමුකෝ ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂයක්. ඉලෙක්ට්‍රෝනාන්වීක්ෂයක් ලේසියෙන් බෑ
එයාව තියන්න වෙනම කාමරයක් පවා ඕනි. එයාව තියන්න වෙනම කාමරයක් පවා ඕනි. ලේසියෙන් බෑ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක් වටිනා, ඉතාමත් වටිනා දෙයක් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ කියන්නේ. එහෙම නිකන් මේ බලන්නකෝ. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක් තියලා තියෙන තැනක් විතරයි. කම්පියුටර් වලින් විතරයි බලන්නත් පුළුවන්. කම්පියුටර් තිරින් විතරයි බලන්න පුළුවන් ඇහැ තියලා බැලුවට පේන්නේ නැහැ. මෙන්න මේකෙන් තමයි බලන්න පුළුවන්. ඔය තියෙන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක්. වටිනකම මම පෙන්නන්නද ජොලියට වගේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම කූඹියෙක් පේන විදිහ. කූඹියෙක්ගේ ඔළුවක් බලමුකෝ අපි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයකින්. හරිද? රෑ 12ට විතර නම් ආයෙත් මේ රෙකෝඩින් එක බලන්න එපා. බය හිතෙයි. කූඹියෙක්ගේ ඔළුවක් පෙන්වන්න දෙනොල්න. මෙන්න දැක්කද? කොහමද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම කූඹියෙක් පේන විදිය. ඉතින් අම්මට සිරි ඈ. දැක්කද? කූඹියා. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම කූඹියෙක් පේන විදිය. ඕක බලලා එක්තරා අවුරුද්දක පොඩි එකෙක් කිව්ව කතාවක් තමයි සර් හොඳ වෙලාවට සර් කූඹියා ඔය සයිස් එකට හිටියේ. කූඹියා කියන එක හරකෙක් හරි අලියෙක් හරි ගන්නට හිටියා නම් එහෙම මහරය දිගට හරියක් බය වෙලා මැරෙන්නේ. රෙද්දේ බඩ ගිහිල්ලා. ඔය සයිස් එකට හොඳ වෙලාවට කූඹියා හිටියේ. මේ තියෙන කූඹියේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම පේන විදිහට. මේ කූඹි ඔළුවක්. කොහමද? කොහමද ගැම්ම? කූඹි. හොර ගෙඩියෝ වගේ හිටියට නේ යක්කු වගේ જાතියක්. මේ කූඹියා. කූඹි ඔළුවක් ඔය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම. මේ බලන්න ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂීය රූප. නිසා මේවා මේ තාක්ෂණය මරු ඉතින්. හරි. දැන් එන්නකො අපි අන්වීක්ෂ ගැන චුට්ටක් කතා කරානේ. දැන් අපි ප්‍රශ්නේ බලමු. වෙලාව යනවා ටට් ගාලා තව විනාඩි 20යි තියෙන බලමු අපි ටක් ගාලා රචනා ප්‍රශ්නයකුත් බලන්න ඕනි. මේ බලාගන්න. ආලෝකන්වීක්ෂයේ ප්‍රාචීරයේ මගින් ආලෝකන්වීක්ෂයේ ප්‍රාචීරයේ මගින් කඳාව වේදිකාව මත රඳවා තබා ගැනීමට උපකාරී වේ. නෑ කඳාව වේදිකාව මත රඳවා තබා ගන්න උපකාරී වෙන්නේ කඳාව රඳවන ක්ලිප්ස් කියන ඒවා. ඒ සඳහා වැදගත් වෙන්නේ කඳාව රඳවන ක්ලිප්. ඒකට අපි ඉස්සරින් ලියන කඳාව රඳවන ක්ලිප්ස්. කඳාව රඳවන ක්ලිප්. ප්‍රභවයෙන් ලැබෙන ආලෝකයේ වේදිකාව වෙතට යොමු කිරීම ඒක හරි. කඳාව සහ අවනිත අතර දුර වෙනස් කිරීම නෑ. කඳාව සහ අවනිත අතර දුර වෙනස් කරන්න පාවිච්චි කරන්නේ සීරු මාරු. රළු සීරු මාරුව සහ සියුම් සීරු මාරුව කියලා දෙකක් තියෙනවා. ඒව තමයි පාවිච්චි කරන්නේ. එතකොට මේක වැරදි. ආලෝක ප්‍රමාණය පාලනය කිරීම. ආලෝක ප්‍රමාණය පාලනය කිරීම ඒකත් හරි. ප්‍රභවයෙන් ලැබෙන ආලෝකයේ වේදිකාව වෙතට යොමු කරයි. ප්‍රභවයෙන් ලැබෙන ආලෝකයේ වේදිකාව වෙතට යොමු කරන්නේ මොකෙන්ද? ඒක කරන්නේ පුතේ කන්ඩෙන්සර් එකෙන්. ඒක කරන්නේ කන්ඩෙන්සර් එකෙන්. එතකොට ආලෝක ප්‍රමාණය පාලනය කරන්නේ වැඩිපුර ආලෝකය එනවා නම් අඩු කරලා අඩුවෙන් ආලෝකය එනවා නම් චුට්ටක් ඒක වැඩි කරලා පාලනය කරන්නේ ප්‍රාචීරයෙන්. උත්තරේ 4 මේ ආලෝකය ප්‍රමාණය වේදිකාවට ලැබෙන ප්‍රමාණය ආලෝකයේ වේදිකාවට යොමු කරන්න පාවිච්චි කරන්නේ කන්ඩෙන්සර් එක. කන්ඩෙන්සර් එක කියලා එකකුත් එතරම් තියෙනවා. 21 මෙම රූපයෙන් පෙන්වා ඇත්තේ කුමක්ද? මේ රූපේ පෙන්වලා තියෙන පුතේ ශාක පත්‍රයක අපි ශාක පත්‍රයක චූටි කොටසක් අන්වීක්ෂයකින් බැලුවම අපිට ශාක පත්‍රයේ පේන්න තියෙනවා මෙන්න මෙහෙම කොටසක්. මෙන්න මේ වගේ රූපයක් පේන්න තියෙනවා. ඒ තියෙන්නේ මෙන්න මේ සිදුරු වගේ තියෙන මොනවාද? පූටිකා සිදුරු. මේවට කියන්නේ අපි පූටිකා සිදුරු. පූටිකා සිදුරු. මෙම රූපයෙන් පෙන්වා ඇත්තේ ශාක පත්‍රයක යටි අපිචර්මීය පටකයයි. ඔව්. සාමාන්‍යයෙන් පූටිකා සිදුරු වැඩිපුරම තියෙන්නේ උඩු අපිචර්මීය පටකේ නෙවෙයි ශාක පත්‍රයක යටි අපිචර්මීය පටකේ. ඒතර යටි අපිචර්මීය පටකේ තමයි පූටිකා සිදුරු ගොඩක් තියෙන්නේ. 1 2 3 4 5 6යි
6ක් විතර දැනටම පේන්න තියෙනවා. එහෙනම් මේක යටි අපි චර්මීය පටකයක් තමයි. රුධිර පටකයේ වැරදි මේක ශාක පටකයක්. ලුණු සිවියේ සෛල වැරදි මේක ශාක පටකයක්. ඒ වුණාට ලුණු සිවියක සෛල නෙවෙයි. හර්ට් පේශි පටකයේ වැරදි ශාක සෛලයක් මේක. ලුණු සිවියක සෛල බැලුවා නම් කොහොමද පේන්නේ? මෙන්න මෙහෙම නිකන් gadol බැඳපු බිත්තියක් වගේ. gadol වලින් බැඳපු බිත්තියක් වගේ පේනවා ලුණු සිවියක සෛල බැලුවා නම්. අපි ලුණු ගෙඩියක සෛල බැලුවා නම් අපිට පේනවා මෙහෙම gadolin බැඳපු බිත්තියක් වගේ හරියට. ඔන්න ඔහොම තමයි සෛල පේන්නේ. දැන් මේ තියෙන්නේ මොකද්ද? ශාක පත්‍රයේ යටි අපි චර්මීය පටකය. 22 රසායනික ශක්තිය තාප ශක්තිය බවට පරිණාමණය වෙනවා. මේ ශක්ති පරිණාමණය ඉහත ශක්ති පරිණාමණය හා හොඳින් ගැලපෙන්නේ දහනය වන ඉටිපන්දමක් රසායනික ශක්තිය තාප ශක්තිය. ඒකත් හරි වගේ. ඉටිපන්දමක තියෙන රසායනික ශක්තිය තමයි. ඒක දහනය වෙනකොට තාප ශක්තියක් නිපද වෙනවා. ඉටිපන්දමෙන් රස්නයක් එනවනේ. ඒක හරි වගේ. චුට්ටක් තියමුකෝ. දල්වන ලද විදුලි පන්දමයි. දල්වන ලද විදුලි පන්දමේ ඔයාලා මේක ළඟින් ලියා ගන්න. විද්‍යුත් ශක්තිය පත් වෙනව මොනවා බවටද? ආලෝක ශක්තිය බවට. එතකොට මේක වැරදි. විද්‍යුත් ශක්තිය ආලෝක ශක්තිය බවට. රත් කළ විදුලි ස්ත්‍රීක්කයක්. විද්‍යුත් ශක්තිය තාප ශක්තිය. මෙතන තියෙන රසායනික ශක්තිය තාප ශක්තිය. රත් කළ විදුලි ස්ත්‍රීක්කයකින් ලැබෙන්නේ විද්‍යුත් ශක්තිය තාප ශක්තිය. එතකොට ඒකත් වැරදි. බයිසිකල් ඩයිනමෝවකින් ලැබෙන්නේ චාලක ශක්තිය විද්‍යුත් ශක්තිය. චාලක ශක්තිය විද්‍යුත් ශක්තිය. රසායනික ශක්තිය තාප ශක්තිය විදිහට ලැබෙන්නේ දහනය වෙන ඉටිපන්දමක්. ඉටිපන්දමේ තියෙන රසායනික ශක්තිය ඉන්ධනනේ. ඒකෙන් ලැබෙනවා තාප ශක්තිය. එනම් 22 උත්තරේ 1. 23 පහත් සඳහන් නගර අතුරින් උන්නතාංශය අඩු නගරය හා වායුගෝලීය පීඩනය අඩු නගරය පිළිවෙලින් දැක්වෙන වර්ණය කුමක්ද? උන්නතාංශය අඩුම නගරය මොකද්ද? කොළඹ. උන්නතාංශය අඩුම නගරය කොළඹ. ඊළඟට තියෙන මහනුවර මැද වගේ. නුවරඑළිය තියෙන උඩම. උන්නතාංශය කියන්නේ උස. කොළඹ තමයි අඩුම උසක් තියෙන්නේ. මහනුවර තියෙන ඊළඟට නුවරඑළිය තමයි උස වැඩිම. උන්නතාංශය අඩුම නම් කොළඹ වැඩිම මොකද්ද? උන්නතාංශය අඩුම නම් වැඩිම උෂ්ණත්වය. කොළඹ වැඩිම පීඩනයත් වායුගෝලීය පීඩනය කොළඹ. මොකද උන්නතාංශය අඩු වෙන්න මුහුදු බඩ ප්‍රදේශයට කිට්ටු වෙන්න වායුගෝලය මගින් නැති කරන තෙරපීම පීඩනය වැඩි. සාමාන්‍යයෙන් කොළඹ වායුගෝලීය පීඩනය ගත්තම 1110ක් විතර තියෙනවා. මට දැන් කවුරු හරි බබෙක් කියන්න වායුගෝලීය පීඩනය මනින ඒකකේ මොකද්ද? 1110ක් කියන්නේ මොනවාද? අද කිව්වා ෆිසිකල් ක්ලාස් එකේ. අද කිව්වා. දැන්ට පැය දෙකකට විතර කලින්. වායුගෝලීය පීඩනය මනින ඒකකේ කුමක්ද? කොළඹ වායුගෝලීය පීඩනය 1110යි කියලා කිව්වා. මොනාගෙන්ද? මිලිබාර්. මිලිබාර් කියන එකකින් මනිනවා. ඒතර කොළඹ තමයි වැඩිම වායුගෝලීය පීඩනයක් තියෙන්නේ. මහනුවරට යනකොට ඒක අඩු වෙනවා. නුවරඑළියට යනකොට තවත් පීඩනය අඩු වෙනවා. කොළඹ තමයි වැඩිම උෂ්ණත්වයක් තියෙන්නේ. මහනුවරට යනකොට උෂ්ණත්වය අඩු වෙනවා. නුවරඑළියට යනකොට තවත් උෂ්ණත්වය අඩු වෙනවා. කොළඹ තමයි අඩුම උසක් තියෙන්නේ. උන්නතාංශය අඩුම. මහනුවරට යනකොට උන්නතාංශය වැඩි වෙනවා. නුවරඑළියට යනකොට තවත් උන්නතාංශය වැඩි වෙනවා. උන්නතාංශය වැඩි වෙන්න උෂ්ණත්වයත් අඩු වෙනවා. පීඩනයත් අඩු වෙනවා. එහෙනම් පහත නගර අතුරින් උන්නතාංශය අඩු නගරය හා වායුගෝලීය පීඩනය අඩු නගරය පිළිවෙලින් දැක්වෙන්නේ උන්නතාංශය අඩු වෙන්නේ කොළඹ වායුගෝලීය පීඩනය අඩු වෙන්නේ නුවරඑළිය. එහෙනම් AC කියන උත්තරේ 2. 24 අපෘෂ්ඨවංශී සතුන් පමණක් දක්නට ලැබෙන පිළිතුරු කුමක්ද? අපෘෂ්ඨවංශී කියන්නේ කොඳු වැටපේලියක් නැති සත්තු පුතේ. කොඳු වැටපේලියක් නැති සත්තු විතරක් ඉන්නේ කාගේද? මුහුදු ලීනියා කියන්නේ කුරුල්ලෙක්. ඒක නිසා කොඳු වැටපේලියක් තියෙනවා. ඒක නිසා ඒක වැරදි. ඉස්සා ඉබ්බා මුහුදු අශ්වයා. මුහුදු අශ්වයා කියන්නේ මාළුවෙක්. කොඳු වැටපේලියක් තියෙනවා. මත්ස්‍යන්ට කොඳු වැටපේලියක් තියෙනවනේ. ඉබ්බටත් කොඳු වැටපේලියක් තියෙනවා. ඉස්සට නෑ. ඒ නිසා දෙක වැරදි. මෙතන අහන්නේ කොඳු වැටපේලියක් නැති කට්ටිය අපෘෂ්ඨවංශී. මුහුදු ලීනියාට කොඳු වැටපේලියක් තියෙනවා. ගෙම්බටත් තියෙනවා. කබරගෝයාටත් තියෙනවා. තුන් දෙනාටම තියෙනවා. ඒක නිසා තුන වැරදි. කූඩැල්ලා සමනලයා ගොළුබෙල්ලා කොඳු වැටපේලියක් නැහැ. ඒක නිසා 4 හරි. 4 වෙනි උත්තරේ හරි. 25 අන්වීක්ෂය සම්බන්ධයෙන් ප්‍රකාශ තුනක් පහක් දැක්වේ. අවනිත වස්තුවට සමීප කාචයයි. මම දැන් ටිකට කලින් කිව්වා. අවනිත කියන්නේ වස්තුවට සමීප කාචය තමයි. උපනිත කියන්නේ ඇසට සමීප කාචය තමයි. අවනිත කියන්නේ වේදිකාව උඩ තියෙන වස්තුවට සමීප ළඟින් තියෙන කාචය තමයි. එහෙනම්
අවනිත වස්තුවට සමීප කාචයයි. B දලසීරු මාරුව මගින් දේහ නලය චලනය කළ හැකිය. ඔව්. දලසීරු මාරුව මෙහෙම කරකවනකොට දේහ නලය චලනය කරන්න පුළුවන්. තියමු. අවනිත ලෙස අවතල කාචය යොදාගනි අපෝනේ. අවනිතයි උපනිතයි දෙකටම ගන්න උත්තල කාච. චූටි බබාලා වරද්ද ගන්න තැනක් තියෙනවා කෙටි ප්‍රශ්න වලට උත්තර ලියනකොට. ඒ වරද්ද ගන්න තැන තමයි මේක පුතේ. මේ වගේ ප්‍රශ්නයක් ආවම ප්‍රශ්නේ කියවලා පළවෙනි එක නිකන් හරි වගේනේ. ඔයාලා පළවෙනි එකට ඉලක්ක ගහලා නිකන් ඉන්නවා. අනේ ඒක උත්තරයක් නෙවෙයි. මේ වගේ ප්‍රශ්නවලදී සැලකිලිමත් වෙන්න ඒකයි ප්‍රැක්ටිස් කරලා නැතුව විභාගෙට ගියාම අවුල් යනවා. මේ වගේ ප්‍රශ්නයකදී ප්‍රශ්නේ කියෙව්වා මේ තියෙන්නේ ඒ අකුර මිසක් ඕක නෙමෙයි ෆයිනල් උත්තරේ. මේක උත්තරේ එක කෑල්ලක්. අවනිත වස්තුවට සමීප කාචයයි හරි. දලසීරු මාරුව මගින් දේහ නලය චලනය කළ හැක හරි. ඒත් හරි බීත් හරි. හැබැයි C වැරදි. එහෙනම් ඔයාලා බලනවා A සහ B කියන දෙකම තියෙන උත්තරයක් මේ හතරෙන් තියෙනවද කියලා. ඔව්. පළවෙනි උත්තරේ A සහ B. එහෙනම් උත්තරේ විදිහට මාක් කරන්නේ මෙන්න මේක මිසක් මේවා නෙවෙයි. එහෙනම් 25 උත්තරේ 1. හරි. දැන් අපි ටක් ගාලා රචනා ප්‍රශ්නයකුත් බලමු. මම චුට්ටක් මේක ඕෆ් කරලා පේපර් එකෙන් මම ප්‍රශ්නේ සාකච්ඡා කරන්නම්. ඔයාලත් පොඩ්ඩක් බලන්න. මං ගිය සතියේ රචනා ප්‍රශ්න සාකච්ඡා කරා. රචනා ප්‍රශ්න 1යි 2යි සාකච්ඡා කරා. මම 4 වෙනි රචනා ප්‍රශ්නේ පොඩ්ඩක් එක කෑල්ලක් ඉතිරි වුණා. ගණ්ඨා සරාව සිද්ධිය ඉතිරි වුණා. හරි. බලන්නකො 4 වෙනි රචනා ප්‍රශ්නේ පුතේ. 4 වෙනි රචනා ප්‍රශ්නේ බලන්න. නෑ 5 වෙනි රචනා ප්‍රශ්නේ 4 වෙනි කොටස. ඔක තමයි ඉතිරි උනේ. 5 වෙනි රචනා ප්‍රශ්නේ 4 වෙනි කොටස. ටක් ගාලා බලන්න. 5 වෙනි රචනා ප්‍රශ්නේ 4 වෙනි කොටස. ධ්වනියක් සම්බන්ධයෙන් විද්‍යාගාරයේ තුල සිදු කළ මම මේක පරීක්ෂණය කරන විදිය කියලා දුන්නා ගිය සතියේ. කියලා දුන්නානේ. ඔයාලා හිටියත් දන්නේ නැහැ මෙතන ඉන්න අය. ගිය සතියේ මම මේ පරීක්ෂණය කරන විදිය කියලා දුන්නා ගණ්ඨා සරාවක් අරගෙන. නමුත් ඒකට මට උත්තර ටික කියලා දෙන්න වෙලාවක් ආවේ නැහැ. මම අනිත් ක්ලාස් එකට මාරු වෙන්න ඕන නිසා ටක් ගාලා නැවැත්තුවා. මේ බලා ගන්නකො. මෙන්න මේක තමයි මම මේ ගණ්ඨා සරාවේ ක්‍රියාව කියලා දුන්නා. අපි බලමු මේකේ ප්‍රශ්න වලට උත්තර ටික. 5 වෙනි රචනා ප්‍රශ්නේ 4 වෙනි කොටස. හතරවෙනි කොටස. ධ්වනිය සම්බන්ධයෙන් විද්‍යාගාරයක් තුළ සිදු කළ ක්‍රියාකාරකමක රූප සටහනක් මෙහි දැක්වේ. පුතේ ඔයාලට සද්දය හෙන්න නැතුව ගියොත් මට පොඩ්ඩක් කියන්න. මයික් එකේ බැටරි බහලා තියෙන අනිත් මයික් එකේ චාර්ජර් එක ගහලා තියෙන්නේ. හදිස්සියෙන්වත් මේක ඔෆ් වුණොත් කියන්නේ මයික් එක ඔන් කරලා. පළමුව විදුලි සීනුව නාද කළ විට ලැබෙන නිරීක්ෂණය ලියන්න. මුලින්ම අපි ස්විච් එක ඔන් කරලා විදුලි සීනුව ක්‍රියාත්මක කරාම අපිට මුලින්ම ලැබෙන නිරීක්ෂණය කුමක්ද? ශබ්දය හොඳින් ඇසේ. ඒක තමයි නිරීක්ෂණය. ශබ්දය හොඳින් ඇසේ. හරිනම් හරි දාගන්න. හිතලා බලලා වැරදි නම් හරි උත්තරේ ලියන්න. මොකද එහෙම ශබ්දේ මුලින් ඇසෙන්න හේතුව මෙන්න මේ සරාව ඇතුලේ මුලින් වාතය පිරීලා තියෙන නිසා. ඒ වාතය හරහා ආලෝක මේ ශබ්දය අපේ කන දක්වා ගමන් කරන්න පුළුවන් නිසා. දැන් මම මෙතන පැත්තකින් මම හිටගෙන මේකේ ශබ්දේ නිරීක්ෂණය කළොත් කන් දෙකට මෙන්න මේක ඇතුලේ වාතය තියෙන නිසා මේ විදුලි සීනුවෙන් නිකුත් කරන හඬ මේ තියෙන වාත මාධ්‍ය තුලින් මගේ කන දක්වා මෙහෙම ගමන් කරන්න පුළුවන් නිසා. එතකොට මට ශබ්දය හොඳින් ඇහෙනවා. B රික්තක පොම්පේ ආධාරයෙන් ඝණ්ඨා සරාව තුළ ඇති වාතය සම්පූර්ණයෙන්ම ඉවත් වූ පසු දක්නට ලැබෙන නිරීක්ෂණය කුමක්ද? රික්තක පොම්පේ ක්‍රියාත්මක කරාට පස්සේ
මෙන්න මේ ඝණ්ඨාසරාව ඇතුලේ තියෙන වාතය සම්පූර්ණයෙන්ම ඉවත් වෙනවා. ඝණ්ඨාසරාව ඇතුලේ තියෙන වාතය සම්පූර්ණයෙන්ම ඉවත් වුණාම මේක ඇතුලේ වාතය නැති නිසා මෙන්න මේ සීනුවේ ඉඳලා ඇහෙන හඬ අපේ කන දක්වා එන්නේ නැහැ. එහෙනම් නිරීක්ෂණය තමයි හඬ නොඇසීයයි. හඬ නොඇසේ. නිරීක්ෂණය තමයි හඬ නොඇසේ. ඊට පස්සේ එයින් එළඹිය හැකි නිගමනය කුමක්ද? මේක ඇතුලේ වාතයේ තියෙනකොට හඬ ඇසුණා. මේක ඇතුලේ වාතය ඉවත් කරාම හඬ ඇසුනේ නැහැ. නිගමනය තමයි මොකද්ද? ධ්වනිය ගමන් කිරීම සඳහා මාධ්‍යයක් අත්‍යවශ්‍ය බව. අත්‍යවශ්‍ය වේ. ධ්වනිය ගමන් කිරීම සඳහා මාධ්‍යයක් අත්‍යවශ්‍ය වේ. ඒක තමයි පුතා නිගමනය. නිගමනය කියන්නේ අපි මේ පරීක්ෂණය කරලා අවසානට එළඹෙන තීරණය තමයි නිගමනය කියන්නේ. අපි අවසානට තීරණයකට එනවා. එහෙනම් ධ්වනිය ගමන් කරන්න මාධ්‍යයක් අත්‍යවශ්‍යයි. ශිෂ්‍යෙක් මේසයට කන තබා ඇඟිලි තුඩු වලින් මේසයට තට්ටු කර ශබ්දය හොඳින් ශ්‍රවණය වන බව පැවසී. ඒට හේතුව කුමක්ද? මේසයට මෙහෙම කන තියාගෙන අත් දෙක දිග ඇරලා මේසෙ උඩට මෙහෙම ශිෂ්‍යෙක් තට්ටු කරගෙන මෙහෙම ඇඟිලි තුඩු වලින් මෙහෙම තට්ටු කරගෙන ඉන්නකොට හොඳට ශබ්ද කනට ඇහුණා. ඒකට හේතුව තමයි ඝන මාධ්‍ය තුලින් ධ්වනිය මොනවා වෙනවද? ප්‍රචාරණය වේ. මේස ලෑල්ල තියෙන්නේ. ලෑල්ල තුලින් ධ්වනිය ගමන් කරනවා. ඒකට හේතුව තමයි මේස ලෑල්ල ඔස්සේ ධ්වනිය සම්ප්‍රේෂණය වේ. සම්ප්‍රේෂණය වෙනවා කියන්නේ ගමන් කරනවා. මේස ලෑල්ල තුලින් ධ්වනිය ගමන් කරයි. අකුණු ගැසීමකදී ආලෝකය හා ගිගුරුම් හඬ එකම මොහොතක ඇතිවන නමුත් ආලෝකයේ පළමුව ඇති වී සුළු මොහොතකට පසු ශබ්දය ඇතිවේ. ඒවා මම කියලා දීලා තිනවා පුතේ හොඳට. සාමාන්‍යයෙන් අකුණු ගහන තැනක පුතේ අකුණු ගහනකොට එතනින් ශබ්දේ නිකුත් වීමයි ආලෝකයේ නිකුත් වීමයි දෙකම සිද්ධ වෙන්න පටන් ගන්න එකට. දෙකම නිකුත් වෙන්නේ එකට. හැබැයි පෘථුවියේ ඉන්න අපිට මුලින් දකින්න ලැබෙන්නේ ශබ්දයට මුලින් නිරීක්ෂණය වෙන්නේ ශබ්දය නෙවෙයි මුලින් නිරීක්ෂණය වෙන්නේ S2ට ආලෝකය. ඊට පස්සේ පොඩ්ඩක් පරක්කු වෙලා තමයි අපිට ශබ්දය ඇහෙන්නේ. හේතුව මොකද්ද? ආලෝකය ශබ්දයට වඩා වැඩි වේගයකින් වාතය තුලින් ගමන් කරන නිසා. දැන් ඔයා හිතනකෝ ඉබ්බයි හාවයි රේස් එකට තියුවා. හාව නිදාගත්තේ නැහැ කියන්නකෝ. ඉබ්බයි හාවයි එකට එකතන තියලා සැරසෙන් වේන් යා කියලා කිව්වම ඉස්සර වෙලාම දිනුම් කරුවට යන්නේ හාවනේ. ඇයි ඒ ඉබ්බයි හාවයි දෙන්නම එකපාර ස්ටාර්ට් කරාට ඉබ්බට වඩා වැඩි වේගෙන් හාව දුවන නිසානේ. ਉਹ නිදාගත්තේ නැහැ කියනකෝ ඒ කතාව අපි එහෙම ඒ කතාව එතනින් අමතක කරන්නකෝ. අපිට ඕන විදිහට අපි කතාව වෙනස් කරගමුකෝ. ඒතර ඉබ්බයි හාවයි එකපාර දුවන්න පටන් ගත්තා. හැබැයි හාව නිදාගත්තේ නැහැ. හාව දිව්වා. ඉබ්බට කලින් හාව දිනුම් කරුව ගාවට ගියා. හේතුව ඉබ්බට වඩා වැඩි වේගයකින් හාව දුවන නිසා. එහෙනම් මෙතනින් අකුණු ගහනකොට විදුලි කොටනකොට ශබ්දය ඇතිවීමයි ගිගුරුම් හඬ ගුඩුගුඩු ගාලා ගිගුරුම් හඬ ඇතිවීමයි ආලෝකය නිකුත් වීමයි දෙකම එකපාර සිද්ධ වෙනවා. එකපාර සිද්ධ වුණාට ආලෝකය දැක්කට පස්සේ තමයි පරක්කු වෙලා ශබ්දය කනට ඇහෙන්න පටන් ගන්නෙ. හේතුව තමයි වාතය තුලින් ශබ්දය ධ්වනිය ගමන් කරන වේගයට වඩා ආලෝකයේ ගමන් කරන වේගය වැඩි. ඒක තමයි හේතුව. එහෙනම් අපි ලියන්න ඕනේ උත්තරේ වාතය තුලින් ධ්වනිය ගමන් කරන වේගයට වඩා ආලෝකයේ ගමන් කරන වේගය වැඩි වේ. ආලෝකයේ ගමන් කරන වේගය වැඩි වේ. අපි ප්‍රශ්නාංක 7ක් බලමු. දන්න නිසා. පහත් දැක්වෙන්නේ වායු ගෝලයේ පවතින වායු විස්තර දැක්වෙන සටහනකි. මේ තියෙන පෘථුවිය XY මධ්‍ය ගෝලය Z බහිර් ගෝලය. X වායු ස්තරයෙන් ජීවින්ට ඇති වැදගත්කම කුමක්ද? අපි මේ ස්තර තුන දන්නවා. මේ තියෙන පරිවර්තී. මේ තියෙන ස්තර ගෝලය. මේ තියෙන්නේ මධ්‍ය ගෝලය, මේ තියෙන්නේ තාප ගෝලය. මේ තියෙන්නේ බහිර් ගෝලය. X වායු ස්තරයෙන් කියන්නේ පරිවර්තී ගෝලය.
ජීවීන්ට ඇති වැදගත්කම කුමක්ද? ජීවීන්ට තියෙන වැදගත්කම් මම අද වෙනම වගුවක පිරෙව්වා මෙන්න මේවා තමයි වැදගත්කම් කියලා. ජීවීන්ට තියෙන වැදගත්කම් මොනවාද? XK. කාලගුණික විපර්යාස සිදුවේ. එහෙම නැත්නම් වැසි ලැබේ. කාලගුණික විපර්යාස සිදුවේ. තව එකක් තමයි මගී ප්‍රවාහන ගුවන් යානා ගමන් කරයි. නැත්නම් ගමනාගමනය සඳහා උපකාරී වේ. තව එකක් තමයි ජීවීන්ගේ ශ්වසන වායු සපයයි. ජීවීන්ගේ ශ්වසන වායු සපයයි. ශාක ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කාබන් ඩයොක්සයිඩ් ලබා දේ. ඕ වගේ දේවල් වලින් එකක් ලිව්වට කමන්නේ නැහැ. X වායු ස්තරයේ ඇති වායු වර්ග අතරින් වැඩිම ප්‍රතිශතයක් ඇති වායු තුන මොනවාද? වැඩිම ප්‍රතිශතයක් තියෙන අද කතා කරා 78ක් තියෙනවා නයිට්‍රජන්. ඊළඟට තියෙනවා 21ක් තියෙනවා මොනවාද? ඔක්සිජන්. ඊළඟට ප්‍රතිශතයක් නම් ඉදිරිපත් කරන්නේ නැහැ. නමුත් 100ට වඩා අඩුයි. නමුත් පිළිවෙලින් ගත්තම වැඩිම ප්‍රතිශතයක් තියෙන තුන් දෙනානේ. නයිට්‍රජන්, ඔක්සිජන්, ඊට පස්සේ ආගන්. ආගන් වායුව. නයිට්‍රජන්, ඔක්සිජන් සහ ආගන් වායුව. 3. Y ස්තරයෙන් ජීවින්ට ලැබෙන වැදගත් ප්‍රයෝජනයක් ලියන්න. Y ස්තරය කියන්නේ ස්තර ගෝලය. ජීවින්ට ලැබෙන වැදගත් ප්‍රයෝජනයක් තමයි අහිතකර කිරණ වලින් ආරක්ෂා වීම. ඕසෝන් ස්තරයේ තියෙන නිසා සූර්යයාගේ ඉඳලා එන අහිතකර කිරණ පෘථුවියට එන එක වළක්වනවා Y ස්තරය. අහිතකර කිරණ වලින් ජීවීන් ආරක්ෂා කිරීම. උෂ්ණත්වයේ අඩුම වායු ස්තරය කුමක්ද? මධ්‍ය ගෝලය. අන්තර්ජාතික අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ පිහිටවා ඇත්තේ කුමන ස්තරයේද? Z වල. Z කියලා උත්තරේ ලියන්න ඕනි. එතනට නම දීලා නැහැනේ අපිට. දීලා තියෙන අකුරු පාවිච්චි කරන්න ඕනි Z වල. එහෙම නැත්නම් වරහන් ඇතුලේ Z කියලා ලියලා වරහන් ඇතුලේ තාපගෝලය කියලා ලියන්න. අන්තර්ජාතික අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ පිහිටවලා තියෙන Z වල එහෙම නැත්නම් තාපගෝලය. ජල වාෂ්ප අයිස් වලාකුළු ලෙස මිදී ඇති වායු ස්තරය කුමක්ද? මධ්‍ය ගෝලය. සීතලයිනේ. ජල වාෂ්ප අයිස් වලාකුළු විදියට මිදලා තියෙන්නේ මධ්‍ය ගෝලයේ. වායු ගෝලයේ කෘත්‍යයන් දෙකක් ලියන්න. අපිට වැදගත්කම මොනවාද වායු ගෝලයේ තියෙන? එකක් තමයි ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කාබන් ඩයොක්සයිඩ් සැපේනවා. අපිට ශ්වසන වායු සැපේනවා. සත්තුන්ට, පක්ෂීන්ට, කෘමීන්ට පියාඹන්න අවකාශය ලැබෙනවා. ජල චක්‍රයේ ක්‍රියාත්මක වෙන්න වැදගත් වෙනවා වායු ගෝලය. පැහැදිලිද? ඊට පස්සේ තව මොනවාද? අපිට සුළං විදුලිය නිපදව ගන්න වැදගත් වෙනවා වායු ගෝලය. ජෙට් යානා ගමන් කරවන්න වැදගත් වෙනවා. ඔය වගේ දේවල් වලට වායු ගෝලය වැදගත් වෙනවා. වලාකුළු ඇතිවන්නේ කුමන වර්ගයේ ආරෝපණද? වලාකුළු වල ඇතිවන්නේ කුමන වර්ගයේ ආරෝපණද? වලාකුළු වල තියෙන මොන වර්ගයේ ආරෝපණද? දැන් අපි ඕක මේ කතා කරන පාඩමක් තියෙනවා. වලාකුළු වල ඇති වෙන්නේ අර මේ ඝන වලා අංශුත් එක්ක අර මේ මොනවාද වාෂ්ප බිදිති, ජල වාෂ්ප බිදිති, ඝන වලා අංශුත් එක්ක ජල වාෂ්ප බිදිති මේම ඇතිල්ලීම නිසා ඇති වෙනවා මොනවාද? ආරෝපණ, ස්ථಿತಿ විද්‍යුත් ආරෝපණ. වලාකුළු වල ඇතිවන්නේ ස්ථಿತಿ විද්‍යුත් ආරෝපණ. වලාකුළු වල හටගන්නේ ස්ථಿತಿ විද්‍යුත් ආරෝපණ. හරි. එහෙනම් අපි අදට නවත්තමු. ඊළඟ දවසේ වලට අලුත් පේපර් එකක් හම්බ වෙනවා. ෆිසිකල් ක්ලාස් එකේ ළමයින්ට ෆිසිකල් ක්ලාස් එකේදී හම්බ වෙනවා. ඔන්ලයින් ළමයින්ට මේ වෙනකොට ගෙදරට අලුත් පේපර් එක ලැබිලා ඇති. ඒක කරලා තියන්න. ෆිසිකල් ක්ලාස් එකේ ළමයින්ට ලැබුණාට පස්සේ කරන්න වෙනවා. හරි. වාර විභාගෙත් ළඟ එන නිසා තව හොඳට පාඩම් වැඩත් කරන්න. 20 ගණන් වලනේ වාර විභාගේ තියෙන්නේ. අපි තව පේපර්ස් දෙක තුනක් සාකච්ඡා කරමු. එකක් දෙකක්වත් සාකච්ඡා කරගමුකෝ. හරි. එහෙනම් පුතේ ආයිබෝවන්. ආදරේ ආයිබෝවන්. ආසිතලා